හෙලෝ යාළුවනේ, ඔයාලා වෙනද වගේම සාදරයෙන් පිළිගන්නවා Eagle Geek Show YouTube channel එකට. එහෙනම් යාළුවනේ, අපි අද බලමු මේ වගේ ෆොටෝ එකක තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක වෙනස් කරලා ලස්සනට මේ වගේ ෆොටෝ එකක් එඩිට් කරගන්නේ කොහොමද කියලා. ඉතින් යාළුවනේ, වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා, ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මගේ channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්නත් අමතක කරන්න එපා. එහෙනම් යාළුවනේ, අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඉතින් යාළුවනේ, අද මම මේ ෆොටෝ එක තමයි එඩිට් කරන්න යන්නේ. ඉතින් මම මේ එඩිට් කරන්න ගන්න ෆොටෝස් වල සෝස් ෆයිල් පළවෙනි කමෙන්ට් එකේ දාලා තියන්නම්. ඔයාලට ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා Google Drive එක හරහා ඔයාලට ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ, අපි දැන් මේ ෆොටෝ එක Snapseed app එකට import කරගමු. ඒකට කරන්න තියෙන යාළුවනේ, ඔයාලා මේ ෆොටෝ එක උඩ එකපාරට ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ, මේ පහලින් තියෙන V අකුරේ වගේ හැඩයට ලකුණක් අන්න ඒක දැන් ඔයාලා ටච් කරලා මේ එන මෙනු එකෙන් Snapseed app එක තෝරන්න. හරි යාළුවනේ, දැන් අපිට එඩිට් කරන්න ඕන ඉමේජ් එක Snapseed app එකට import වෙලා ඉවරයි. ඉතින් යාළුවනේ, දැන් ඔයාලා කරන්න ඕන මේ දකුණු පැත්තේ පහළ කෙළවරේ තියෙන යාළුවනේ පෙන්සිල් මාක් එක ලකුණක් අන්න ඒක දැන් ඔයාලා ටච් කරන්න. ඒක ටච් කරලා යාළුවනේ, ඔයාලා black and white කියලා මෙතන ඔප්ෂන් එකක් තියෙන්නේ. අන්න ඒක ටච් කරන්න. ඒක ටච් කරලා යාළුවනේ, ඔයාලා මේ එන ඔප්ෂන් වලින් දාගන්න dark කියන එක. ඊට පස්සේ යාළුවනේ, ඔයාලා මේ දකුණු පැත්තේ යටම කෙළවරේ තියෙන යාළුවනේ හරි එක වගේ ලකුණක් අන්න ඒක දැන් ඔයාලා ටච් කරන්න. දැන් යාළුවනේ, ඔයාලට පේනවද මේ ඇප් එකේ උඩම තියෙනවා යාළුවනේ ෂෙයා ලකුණට එහා පැත්තෙන් අන්ඩෝ වගේ ලකුණක්. අන්න ඒක යාළුවනේ දැන් ඔයාලා ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ, මේන් ඔප්ෂන් වලින් view edits කියන ඔප්ෂන් එකට යන්න. දැන් යාළුවනේ, ඔයාලා මේ black and white කියන ඔප්ෂන් එක ඔබලා මේන් ඔප්ෂන් වලින් මැද තියෙන යාළුවනේ brush tool එකක ලකුණක් අන්න ඒක දැන් ඔයාලා ටච් කරන්න. දැන් යාළුවනේ, ඔයාලා මේ වම් පැත්තේ කෙළවරේ තියෙන ත්‍රිකෝණයක ලකුණක් අන්න ඒක යාළුවනේ ටච් කරලා මේ ෆොටෝ එකට පහලින් තියෙන යාළුවනේ ඊතල දෙකක් ඒකෙන් යාළුවනේ වම් පැත්තේ ඊතලේ ඔයාලා ටච් කරලා black and white එක බිඳුවට දාගන්න. ඊට පස්සේ යාළුවනේ, ඔයාලා කරන්න ඕන මේ ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක නැතුව මේ පිරිමි ළමයා විතරක් ඉරේස් කරගන්න එක. ඉතින් යාළුවනේ, මේ වැඩේ ඔයාලා වෙලාව අරන් හිමීට කරන්න. මතක ඇතුව යාළුවනේ, මේ ඉරේස් කරනකොට ඔයාලා පිට යවන්න නැතුව ඉරේස් කරන්න වග බලා ගන්න. ඉතින් යාළුවනේ, බැරි වෙලාවත් පිට ගියොත් එහෙම ඔයාලට කරන්න තියෙන්නේ මේ දකුණු පැත්තේ ඊතලේ උඩට ටච් කරලා black and white එක 100ට දාලා ඒ පිට ගිය තැන ආයි පාට කරන එක. ඊට පස්සේ යාළුවනේ, ආයි ඉරේස් කරනකොට මතක ඇතුව යාළුවනේ වම් පැත්තේ ඊතලේ පහළට ටච් කරලා black and white එක 0 දාන්නත් අමතක කරන්න එපා. හරි යාළුවනේ, ඔයාලා මේ වැඩේ හරියටම කරලා ඉවර කරගත්තා නම් ඔයාලට කරන්න තියෙන්නේ මේ පහළ තියෙන හරි ලකුණ ටච් කරන එක. ඊට පස්සේ යාළුවනේ, අර උඩම තියෙන ඊතලයේ මම දැන් ඔබලා මේකෙන් බෑක් වෙනවා. හරි යාළුවනේ, දැන් ඔයාලා ආයෙමත් මේ පෙන්සිල් ලකුණ ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ, පොඩ්ඩක් පහළට ගියාම තියෙන අපිට මේ ඩබල් එක්ස්පෝස් කියලා ඔප්ෂන් එක. අන්න එක දීලා යාළුවනේ, මේ වම් පැත්තේ කෙළවර තියෙන ඔප්ෂන් එක තෝරලා අපි බෑග්ග්‍රවුන්ඩ් එක import කරගමු. ඉතින් මේ බෑග්ග්‍රවුන්ඩ් ෆයිල්ස් යාළුවනේ මම ඔයාලට පළවෙනි කමෙන්ට් එකේ දාලා තියන්නම්. ඔයාලා ඒකෙන් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් යාළුවනේ, බෑග්ග්‍රවුන්ඩ් ෆයිල් එක ඇප්ලයි වුණාට පස්සේ අපේ ෆොටෝ එකට ඔයා කරන්න ඕනේ යාළුවනේ මේ මැද තියෙන ඔප්ෂන් එක තෝරන එක. ඊට පස්සේ යාළුවනේ, ඒකෙන් ඔයාලා දෙන්න ඕවර්ලේ කියන ඔප්ෂන් එක. ඊට පස්සේ යාළුවනේ, ඔයාලා පින්තූරයට ගැලපෙන විදියට මේ ෆොටෝ එක දැන් ඔයාලා ඇඩ්ජස්ට් කරගන්න.
ඉතින් යාළුවනේ මේ ගාන මට ඇති කියලා හිතෙනවා. ඊට පස්සේ යාළුවනේ ඔයාලා කරන්න ඕන මේ වතුර බින්දුවක ලකුණක් වගේ තියෙන යාළුවනේ. අන්න එක ටච් කරලා ඔයාට ගැලපෙන විදිහට බෑග්ග්‍රවුන්ඩ් එක මෙන්න මෙහෙම ඇඩ්ජස්ට් කරලා බෑග්ග්‍රවුන්ඩ් පික්චර් එකේ කලර් එක පොඩ්ඩක් වැඩි කරගන්න එක. ඉතින් යාළුවනේ දැන් ඔයාලා ආයිමත් කරන්න ඕන අර කලින් වගේ අර ෂෙයා ලකුණට එහා පැත්තෙන් තියෙන අන්ඩෝ ලකුණ ඔබලා view edit skin option එක දීලා මේ double exposure කියන එක උඩ ටච් කරලා අර brush ලකුණ ටච් කරන එක. ඊට පස්සේ යාළුවනේ පොඩ්ඩක් මෙහෙම බලන් ඉන්න වෙනවා. ඊට පස්සේ යාළුවනේ මේ දකුණු පැත්තේ ඊතලේ ඔයාලා උඩට ටච් කරලා double expose කියන එක යාළුවනේ ඔයාලා 100ට දාගෙන ඔයාලට තියෙන මේ image එකේ background එක මෙන්න මේ විදිහට පාට කරන්න. ඉතින් යාළුවනේ මේකත් පරිස්සමට කරගන්න ඕන වැඩක්. වෙලාව අරගෙන පින්තූරයේ මේ ගෑවුනොත් යාළුවනේ ඔයාලට කරන්න තියෙන අර double expose කියන එකේ වම් පැත්තේ තියෙන ඊතලේ පහළට ටච් කරලා double expose එක බිඳුවට දාලා ඒ මෙකුණ තැන ආයි ෆිල් කරගන්න එක. ඉතින් යාළුවනේ මේ වැඩේ හරියටම කරන්න පොඩි වෙලාවක් යන නිසා මම වීඩියෝ එකේ playback speed එක පොඩ්ඩක් දැන් වැඩි කරනවා. හරි යාළුවනේ දැන් ඔයාලා බෑග්ග්‍රවුන්ඩ් එකත් මේ විදිහට ඉරේස් කරලා දාගත්තා නම් පහළ තියෙන හරි ලකුණ ටච් කරන්න. හරි දැන් ඔයාලා මේ උඩම තියෙන ඊතලේ ටච් කරලා මේකෙන් බෑක් වෙන්න. හරි යාළුවනේ දැන් ඔයාලා ආයිමත් මේ පෙන්සිල් ලකුණ ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ මේ details කියලා තියෙන ඔප්ෂන් එකක් අන්න ඒක ටච් කරන්න. ඉතින් යාළුවනේ ඒ details කියන ඔප්ෂන් එකේ තියෙන structure level එක කියලා එකක්. අන්න ඒකෙන් යාළුවනේ මම structure level එක දාගන්නවා දන 53ට වගේ. ඉතින් ඔයාලා යාළුවනේ ඔයාලට ගැලපෙන විදිහට structure level එක හදාගන්න. හරි යාළුවනේ ඊට පස්සේ structure එකට පහලින් තියෙනවා sharpening කියලා ඔප්ෂන් එකක්. ඉතින් යාළුවනේ මම sharpening එක දාගන්නවා දන 21කට වගේ. ඉතින් යාළුවනේ ඔයාලත් ඔයාලගේ image එකට ගැලපෙන විදිහට ඔයා sharpening level එක adjust කරගන්න. ඊට පස්සේ යාළුවනේ මම මේ පහළ තියෙන හරි ලකුණ ටච් කරනවා. හරි යාළුවනේ දැන් ඔයාලා ආයිමත් මේ pencil ලකුණ ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ මේ brush කියලා ඔප්ෂන් එකක් තියෙන්නේ. අන්න ඒක දැන් ඔයාලා ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලා මේ පළවෙනි brush එක තෝරලා මේ down arrow key එක adjust කරලා ඔයාලා ඒක ඍණ 10ට දාගන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලා මේ පිරිමි ළමයාගේ පින්තූරේ ගෑවෙන්නේ නැති වෙන්න බෑග්ග්‍රවුන්ඩ් එකේ විතරක් මෙන්න මේ විදිහට බ්‍රෂ් කරගන්න. ඊට පස්සේ යාළුවනේ මේ බ්‍රෂ් වලින් හතරවෙනි බ්‍රෂ් එක ඔයාලා තෝරගන්න. අර saturation කියලා තියෙන්නේ. ඊට පස්සේ යාළුවනේ ඒකත් ඔයාලා ඇඩ්ජස්ට් කරගන්න දන 10කට වගේ. ඉතින් යාළුවනේ ඔයාලා දැන් අර කලින් වගේම මේ පින්තූරේ පිරිමි ළමයාගේ ෆොටෝ එකේ ගෑවෙන්නේ නැති වෙන්න බෑග්ග්‍රවුන්ඩ් එකේ විතරක් බ්‍රෂ් කරන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලා බ්‍රෂ් කරලා ඉවරනහම මේ පහළ තියෙන හරි ලකුණ ටච් කරන්න. හරි යාළුවනේ දැන් අපේ එඩිට් එක ඉවරයි. ඉතින් යාළුවනේ අපි දැන් මේ ෆොටෝ එක එක්ස්පෝර්ට් කරලා බලමු කොහොමද අපිට මේ ෆොටෝ එකේ view එක බලා ගන්න ලැබෙන්නේ කියලා. ඉතින් යාළුවනේ මම දැන් මේ ෆොටෝ එක එක්ස්පෝර්ට් කරගන්න හදන්නේ. ඒකට කරන්න යාළුවනේ මේ වම් පැත්ත උඩම කෙළවරේ තියෙන යාළුවනේ done කියලා ඔප්ෂන් එක. අන්න ඒක ටච් කරනවා මම දැන්. ඊට පස්සේ යාළුවනේ මේ ෆොටෝ එක අපේ ගැලරියට සේව් වෙනවා. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි ෆොටෝ එක එඩිට් කරන්න කලින් පික්චර් එක. දැන් අපි බලමු යාළුවනේ එඩිට් කරාට පස්සේ කොහොමද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. මේ තියෙන්නේ යාළුවනේ එඩිට් කරාට පස්සේ පික්චර් එක. ඉතින් යාළුවනේ අපිට ලස්සනට බලා ගන්න පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් එක වෙනස් වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට වීඩියෝ එක අවසන් කරන්න කලින් මතක් කරනවා ඔයා මගේ channel එකට අලුත් කෙනා මගේ channel එක subscribe කරලා අපේ channel එකත් එක්ක set වෙන්න කියලා. එනම් යාළුවනේ සුබ දවසක්.